අද අපි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ make up කියන phrasal verb එකේ meaning එක මොකද්ද? මොන අවස්ථාවලද අපි මේක භාවිතා කරන්න පුළුවන්? ඒ වගේම වාක්‍යවල භාවිතා වුණාම මේ phrasal verb එක හරහා එන meaning එක මොකද්ද? ඔන්න ඔය කාරණා සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි පාඩමට යමු. අපි හැමදාම phrasal verb වල phrasal verbs වල meaning එක හොයාගන්නේ ඒවා වාක්‍ය වල භාවිතා කරලා ඒ අනුව තමයි අපි phrasal verbs වල තේරුම හොයාගන්නේ. අපි අදත් බලමු වාක්‍යයක භාවිතා කරලා මෙන්න මේ make up කියන phrasal verb එකේ meaning එක මොකද්ද සහ මොන වගේ අවස්ථාවලද මේක භාවිතා කරන්න පුළුවන් කියලා. හරි. පළවෙනි වාක්‍යය. My sister didn't want to go to school yesterday. මගේ සහෝදරියට ඊයේ අවශ්‍ය වුණේ නැහැ පාසලට යන්න. My sister didn't want to go to school yesterday. So she made up an excuse about being ill. ඒ නිසා මොකද්ද කරේ? එයා කතාවක් හැදුවා. නේ? කියන්නේ බොරු හේතුවක් හැදුවා. made up කියලා මෙතන මේ කියන්නේ එක්ක කතාවක් හදනවා, හේතුවක් හදනවා, බොරුවට හදනවා නම් අන්න ඒ අවස්ථාවට තමයි මේ make up කියන phrasal verb එක අපි භාවිතා කරන්නේ. මෙතන ඇත්තටම make up කියන phrasal verb එකේ past tense එක තමයි භාවිත කරලා තියෙන්නේ made up කියන එක. an excuse කියලා කියන්නේ හේතුවක්. ඒ කියන්නේ පාසල් යන්න බැරි වුණේ ඇයි කියන බොරු හේතුවක්. an excuse. made up an excuse about being ill. අසනීප වෙලා සිටියා කියලා බොරු හේතුවක් තමයි එයා හැදුවේ. right? බොරු හේතුවක් හදලා එයාට පුළුවන් වුණා ඉස්කෝලේ යන්න නැතුව ඉන්න. ඒකයි එයාට අවශ්‍ය නැහැ. ඒතර මේ make up නැත්නම් made up කියන phrasal verb එකේ meaning එක තමයි බොරු කතාවක් හදනවා නැත්නම් බොරු හේතුවක් හදනවා කියලා අපිට කියන්න අවශ්‍යයි නම් ඒ සඳහා තමයි මෙන්න මේ phrasal verb එක භාවිතා කරන්නේ. හරි. ආයෙ බලමු මේකේ තවත් උදාහරණ කීපයක්. අපි ගත්තොත් එම මෙන්න මේ වාක්‍යය. The children loved Uncle Sarath because he was good at making up new stories. හරි. ළමෙන් සරත් අංකල්ට හොඟක් කැමති වුණා. හේතුව තමයි because කියන එක භාවිතා කරන්නේ හේතුව සඳහන් කරන්න. Because he was good at making up new stories. අලුත් කතන්දර නිර්මාණය කිරීම සඳහා නැත්නම් බොරු කතන්දර අලුත් කතන්දර නිර්මාණය කිරීම සඳහා හදන්න මෙයා හරිම දක්ෂයි. මේ good at කියන එක අපි භාවිතා කරන්නේ යම් කිසි දෙයකට දක්ෂයි කියලා අපිට කියන්න අවශ්‍යයි නම් good at කියන එක අපිට භාවිතා කරන්න පුළුවන්. ඒකත් phrasal verb එකක් නෙමෙයි. හැබැයි ඒකට භාවිතා වෙන collocations කියලා අපි කියනවා. අන්නේ set එකක්. එතකොට good at making up new stories. අලුත් කතන්දර හැදීමට එයාට හොඳ හැකියාවක් තියෙනවා. ඒ හින්දා තමයි එයා ළමයින් අතර හොඟක් ප්‍රසිද්ධ. ඒතර මේ make up කියන phrasal verb එක භාවිතා වෙන්නේ ඒතර මතක තියාගන්න. හේතුවක්, කතාවක්, අන්න වගේ දෙයක් අලුතෙන් බොරුවට හදනවා නම් අන්න ඒ අවස්ථාවට අපිට make up කියන phrasal verb එක භාවිතා කරන්න පුළුවන්. දැන් මෙතන ඇත්තටම grammar point එකක් කියලා දුන්නොත් making up. ඇයි මේ ing එක දාලා තියෙන්නේ කියලා කිව්වොත් එම at කියන preposition එකෙන් පස්සේ එන verb එක ing form එකේ තියෙන්න ඕනේ. at making up new stories. right? හරි. අපි බලමු මේකේ තවත් උදාහරණයක්. I made up a story about losing my wallet. හරි. මම කතාවක් හැදුවා මගේ පර්ස් එක නැති වුණා කියලා කියන්නේ. So he paid the drinks bill for me. ඒ නිසා මොකක්ද උනේ? ඔහු බීම සඳහා අදාළ බිල ඔහු ගෙව්වා. ඒතර මෙතනත් මේ made up කියන phrasal verb එක භාවිතා කරලා තියෙන්නේ යම් කිසි දෙයක් කතාවක් හැදුවා කියලා කියන්නේ. නේ? I made up a story. මම කතාවක් හැදුවා. ඒතර යම් කිසි දෙයක් අලුතෙන් නිර්මාණය කරලා හැදුවා බොරුවට හැදුවා කියලා කියන්න ඕන නම් අන්න ඒ අවස්ථාව සඳහා මෙන්න මේ make up කියන නැත්නම් made up කියන එකේ past tense එක මේ phrasal verb එක භාවිතා කරන්න පුළුවන්. අන්න ඒ තේරුම ලබා දෙන්න අවශ්‍යයි. හරි. එහෙනම් අපි අද මේ පාඩම හරහා ඉගෙන ගත්තේ මෙන්න මේ make up කියන phrasal verb එක කොහොමද භාවිතා කරන්නේ, මොන අවස්ථාවකටද අපි භාවිතා කරන්නේ සහ make up කියන phrasal verb එකේ තේරුම මොකක්ද? ඔන්න ඔය කාරණා තමයි මේ පාඩම හරහා අපි කතා කරේ. එහෙනම් මෙවැනිම තවත් පාඩමකින් ඔබ හමු වනතුරු මා ඔබ සමු ගන්නවා. Bye for now.